දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ පිපිඤ්ඤ සම්බලයක් හදා ගන්නා විදිහ. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. මුලින්ම අපි පිපිඤ්ඤ ගෙඩියේ තිත්තේ අර ගන්නවා. මෙන්න මෙහෙම තිත්ත අරින්න. පිපිඤ්ඤ ගෙඩියේ තිත්තේ ඇරියා අපි දැන් ඒක සුද්ධ කරනවා. පොතු වැර ගන්න. මේ අපි සුද්ධ කරගත්ත පිපිඤ්ඤ ගෙඩියෙන් පංගුවයි මම ගත්තේ. අපි දැන් මේක හීනියට ලියා ගන්නවා. පිපිඤ්ඤ ගෙඩියේ ඇට ටික ඉවත් කර ගන්න ඕනේ. ඒක නිසා අපි පිපිඤ්ඤ ගෙඩියේ මැදේ කපාලා අයින් කරනවා. මේ තියෙන්නේ අපි දැන් හීනෙට ලියාගත්ත පිපිඤ්ඤ. පිපිඤ්ඤ සම්බලයට අවශ්‍ය වෙනවා ඕමිරිස් කරල් දෙකක් කපා ගත්තා, රටලුණු ගෙඩියක්, දෙහියුස ටිකක්, ගම්මිරිස් ටිකක්, රසපදමට ලුණු, පොල් කිරි මේස හැන්දයි. තමන්ට කැමති නම් දාගන්න උඹල කඩ. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. රතුළුණු ලියලා දාගත්තා. අවමිරිස් ටික, ඊළඟට පිපිඤ්ඤ ටික, ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. පොල් කිරි මේස හැන්දක් දාගත්තා. දෙහියෝෂ ටිකක්, රසපදමට ලුණු. දැන් අනා ගන්න. හදිස්සි වෙලාවක හරි ඉක්මනින් හදා ගන්න පුළුවන් ආහාරයක් මේ පිපිඤ්ඤ සම්බලේ. ඕගොල්ලෝ දකින්න ඇති පිපිඤ්ඤ සම්බලේ මම දැන් හදාගත්ත විදිය. මේ විදිහට පිපිඤ්ඤ සම්බල් ඕගොල්ලොත් හදලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. තවත් මේ වගේ රසබර කෑමකින් දූල පුතාලා පසුව හමු වෙමු. දූල පුතාට බුද්ධ සරණයි දෙවි පිහිට.